අයියෝ රසිකය නානෝ. කොහමද ඔයාලට? අපි අද මේ යන්නේ ලංකාවේ මම ආසම තැනට. අවුරුදු 3ක් තිස්සේ යන්න ඇඟිලි ගණන් කර කර බලන් හිටපු තැනට. මගේ විතරක් නෙවෙයි මගේ සහෝදර සහෝදරියන්ගෙත් ආත්මීය බැඳීමක් තියෙන දිව්‍ය ලෝකෙට තමයි අපි මේ යන්නේ. ඉතින් ඒ යන අතර අපි කෑම කන නැවැත්තුව හෙළ බොජුන් එකක. කාලෙකින් කාල නැති ලංකාවේ කෑම ජාති දැක්කම හරිම ආසයි ඉතින්. බත් එකේ වීඩියෝ එකක් නම් ගන්න අමතක වුණා. අවිස්සාවෙල්ල ඉඳන් නුවර යන පාරේ ඇවිල්ලා දැන් මේ හැරෙව්වේ දැරණියගල අපේ ගමේ යන පාරට. මග හම්බුන කඩ කීපකින්ම දූරියම් පැපොල් අඹ වගේ පළතුරු ගොඩක් ගත්තත් වීඩියෝ කරන්න නම් මතක් වුණේ මේ කඩේ විතරයි. එහෙනම් ඔයාලත් එන්න මාත් එක්ක මම ආසම තැනට යන්න. අපි යනවා අපේ ගමේ. මේ හරියට ආවහම ලොකු සිසිල් සද්ද එන්නේ කඩවලට කොළඹ පැත්ත වගේ රස්නේ නැහැ. ඉතින් නාදි අතුලත් එක්ක ඒක නාන්න තියෙනවා. ඉතින් අද මචං උන්දලා වැඩකුත් නැහැ නේ. හන්දියෙන් ගමේ පාරට හරවපු ගමන් අපි නවසීලන්තේ ඉන්න අපේ පවුලේ හැමෝටම ගෲප් කෝල් එකක් ගත්තා. ගමට යන පාරේ එයාලත් එතකොට අපිත් එක්කම ලයිව් යන්න පුළුවන් නේ. එයාලත් හරිම ආසාවෙන් තමයි අපිත් එක්ක ගමනට එකතු වුනේ. ගෙඩි දෙකක් ගත්තා අන්තිමට. මේ කුකුරලන් වංගුව. මේ අර වෙලක් හැම තිබ්බේ ගුණ ශ්‍රී ලංකාවේ ඉස්සරහ. ඒ කොහෙද යන්නේ මේ? ආපුතේ. ඔයාම කොහම රබර් ගලවලා නේ. ඔව් ගත්ත ලීලලා දැන් කතා කරලා වෙන්නේ දෙන්නේ. ඔතනින් දකුණට දන්න අමාරු නම් ඉස්සරහට ගිහින් යන්න. උදේ කච්චයක් අත්දාලා තියෙන එකයි වැටි. උදේ ගිහින් හරවන්නේ. කට්ටේ වදීද ගන්න. ඒකනේ බය. වර නැත්නම් අපි ඉස්සරහට ගිහින්. අවුලක් නැහැනේ. මේ දැන් අපි අපේ ගෙදර පාරට හැරෙව්වා. මේ තමයි මගේ පුංචිම කාලේ මතක පිරුණ අපේ පවුලේ හැමෝගෙම දිව්‍ය ලෝකේ. අපේ වත්ත අපේ පුංචි ගෙදර දැක්කම ගොඩාක් ආසයි. මේ වෙලාවේ මගේ හිතට දැනුණ සතුට සංවේදී වෙලා ඇහැට පිරුණ කඳුල ඒ හැඟීම අවුරුදු ගානකින් තමන්ගේ ගෙදරට යන හැමෝටම මේ විදියටම දැනෙනවා ඇති. සතියයි පිංකියයි එනවා. Pinky. Nanti bahin. sudah pembay karena baru ada. බඩල. බඩල. ඔය එක ගත්තා. Saki. හරියද? Mampiri mana hari ini? ඔව් ඒක විතරලා ඇති. නමන්නේ මොකද? සුද්ධ කරන්නේ. හරිද? Esakudu. Durian ගෙඩියේ කැපීමේ උත්කර්ෂවත් මොහොත. අවුරුදු 3කට පස්සේ ලංකාවේ දූරියන් ගෙඩියක් කපනවා. අමි වෙන පීයක් නැද්ද? ජීවිතේට දූරුවන් ගෙඩියක් කපලා නැහැ වගේ කපන්න. ඉතින් තාත්තා හරි අයියා හරිනේ කපලා දෙන්නේ මම කරන්නේ කන්නේ ඒක. මේ කට්ටක්ලකින් කපන්නේ ආ. තාත්තට කියනවා කපලා දෙන්න කියලා. දෙන්න මනේ.
අර කපන්න බොස් නෑ කිව්වද කපන්න. මේ පැත්තේ කප එන්න මේ පැත්තේ. මාර් මොරහයි. සුද්දා පුඩු දෙන්නේ. මඤ්ඤොක්ක ලිපේ මං එක පිච්චෙන්න දැම්ම. ඔයාලා කාලා තියෙනවද දන්නේ නැහැ. මඤ්ඤොක්ක පුච්චලා කනකොට මඤ්ඤොක්ක තම්බලා කනට වඩා මාරම රහක් තියෙන්නේ. පුච්චලා පොල් ටිකක් දාලා ලුණු චුට්ටක් දාලා කන්න ඕනේ. ලුණු සුවල්පයක් දැම්ම. දැන් ඉතින් කන්නයි තියෙන්නේ. පුච්චපු මඤ්ඤොක්ක මේ හොඳට පිච්චිලා තියෙන්නේ. අයියානේ කඩන්න බලන්න. විම වඩාගෙන නේද නඩු කරන්නේ. අනේ පොසුවක් ගන්නවා. මොකක් හරි මහා රම්බුටන් මේ එහෙම හැදිලා තව නේද? රම්බුටන් එහෙම හැදිලා. පියමු එන සාල් බලන්න. මෙන්න එන සාල් හැදිලා. උඩල්ල නගී. අපෝනේ. මේ එන සාල් ඇට මේ. මේ එන සාගහ. අම්මිගේ මෑ කරල් වගාව මේ තාම ගැට බටු ගසුත් තියෙනවා ඒවයි ගෙඩි නෑ. තියෙනවා මේ තියෙන්නේ බටු ගෙඩි මේ තියෙන්නේ තක්කලිත් තියෙනවා මේ තක්කලි තක්කාලි ගැට තාම මේ. එතන තියෙනවා දෙලුම් පැලයක්. කතර මුණග ගහක් තියෙනවා. අපි ඒකේ මැල්ලුම් කෑවා ඊරට. බංගලා පෙර ගහ කපලා ගෙඩි නෑ. very nice. හොඳයි. මේ පොලොස් ෆ්‍රෙෂ් පොලොස් ගහෙන් කඩපුවා. ඒකට දාන්න මිශ්‍රණේ හදනවා මම්මි මේ ලූණු සුදු ලූණු මේ වේලිච්ච පොල්. දැන් ඔක ටික ඔක්කොම අඹරනවානේ. දැන් හාල් බදිනවා. දැන් හාල් බදිනවා මෙතන මේ. ගෑස් නෑ. දරලිපේ තමයි උයන්නේ. දැන් මේවා දැම්මද? ඔලම්බර කොහෙම දැම්මද? ඔව් මේ දැම්මා පොලොස් එක. ඉතින් කැටි ගහනවනේ හා මේවා කරන්න ඕනේ. ඔව් ගින්දර අඩු කරලා ගොටු කොළ සම්බෝල පොලොස් අලහොදි සමග බත් අන්නාසි ගෙඩියක් ගෙනාවා නයි වලින් හම්බුනේ එක. ගස් ලැබු ගෙඩිය රුපියල් 150යි. මේ රුපියල් 50යි අඹ. මැංගුස් ගෙඩියක් රුපියල් 50යි. ගෙදරට වතුරෙන ටැප් ලයින් එකේ ලීක් එකක් ඇවිල්ලා. ඒක හදන්න බට ගේන්න අපි ගියා හන්දියේ කඩේට ස්කූටරේ. මේ තමයි අපේ ගමේ තියෙන මිල් ලංකා දිය ඇල්ල. වැස්ස කාලෙට හරිම ලස්සනයි මේ දිය ඇල්ල.
ඉස්සර හස්බන්ඩුයි මමයි හැමදාම ගමන් යන්නේ මේ ස්කූටර් එකේ. ඉතින් කාලෙකින් ආපහු ඒක ගමනක් යන්න ලැබුණාම හරි සතුටක් දැනුණා. පෙට්‍රල් හිඟේ නිසා ගොඩක් දුර ගමන් යන්නත් බැහැ ස්කූටර් එකේ පෙට්‍රල් පොඩ්ඩයි තිබුණේ. ඉතින් බලන්නකො ලංකාවේ ලස්සන අපේ ගම නවසීලන්තයට වඩා ගොඩක් ලස්සනයි නේද? අපි බට ගේන්න ගිය ගමන් කඩෙන් මොනවද මං ගෙනාවේ කියලා. පාන් ගෙනාවා. පැටිපාන්. අනේ මේක ගන්න උදව් කරන්න. පැටිපාන්. විස්කිරින්න. මේ විස්කිරින්න. මේ මේක වැඩ කරා. පොලොස් හොදි සමග ශ්‍රී ලංකන් පාන්. මෙන්න view එක. ඔව්. මේ අපේ අයියාගේ මාළු ටැංකිය. තාත්තා එක සුද්ධ කරලා අලුතෙන් මාළු ගෙනල්ලා දාලා. හලෝ. හායි. ෆෝටෝ බෝඩ් එකේ වැඩ. අනේ මඩ නාලා ඉන්නේ කොල්ලට වතුර ටික තියෙයිද දන්නේ නැහැ මේ නාගන්නවත්. මල්ලි කිව්වා ලංකාවේ නිවාඩුව හිතන සරන් සුන්දර නෑ වගේ කියලා. මොකද කරන්නේ ඔය දෙන්න? මඩ නාලා. අම්මෝ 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 අම්මෝ. අයියෝ රසිකය නානෝ. පාගන්න බැරි වෙලා යමින්. ඉතින් අද වීලොග් එක මෙතනින් ඉවර කරනවා. අපේ ගමේ තවත් දවස් කීපයක් ගත කරපු හැටි ඊළඟ වීලොග් එකෙන් අරන් එන්නම්. ගොඩාක් ස්තුතියි ඔයාලට වීඩියෝ එක බැලුවට. එහෙනම් ඊළඟ වීලොග් එකෙන් හම්බෙමු.